යාළුවනේ අපි අද try out කරලා යන්න බලන්නේ අපේ ගෙදර කාගේ හරි Bluetooth එකක් ජෑම් කරන්න. ඒ කියන්නේ headset එකක් හරි JBL එකක් හරි මොකක් හරි. මම මුලින්ම try out කරන්නේ අපේ නංගිගේ. බලමු අපේ නංගි මොකද කරන්නේ කියලා. අපි බලමු මුලින්ම. හරි, එයා සින්දු අහන ගමන් ඉන්නේ. අපි එහෙනම් බලමු මේක කනෙක්ට් කර කර. මං එහෙනම් මගේ සුපුරුදු ලැප්ට ගහලා මේක ඔන් කරගන්නවා. ඔන්න හරි, ඔන් වුණා. අපි දැන් ගිහිල්ලා බලමු. හරි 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 බඩු වැඩ. මට දැන් ඇහෙනවා අපේ නංගි JBL එක දාගෙන ඉන්නවා. බලමු එයා JBL එකෙන් අහනවද කියලා. ඔයාලට ඇහෙනවා ඇති. හරි, එයා JBL එකෙන් සින්දුවක් අහන ගමන් ඉන්නේ. එහෙනම් අපි මේක මුලින්ම මගේ ලැප්පට හයි කරගමු සුපිරි විදියට. හරි, ඔන්න දැන් ඔන්න වුණා. හරි, වැඩේ ජෑම් වුණා යාළුවනේ, පේනවා ඇති. අයියේ. හරි හරි හරි.